අද වීඩියෝ එකෙන් මම ඔයාට කියලා දෙන්නේ ඩයලොග් වෙතින් රුපියල් 999ට දීලා තියෙන අන්ලිමිටඩ් බ්ලාස්ටර් ප්ලෑන් එක ඇක්ටිවේට් කරන්නේ කොහොමද කියලා. ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරොත් ඔයාට අන්ලිමිටඩ් YouTube, WhatsApp, Facebook මාසයක් යන්න පුළුවන්. ඒ වගේම ඔයාට මාසයක් ඕනම ජාලයකට අන්ලිමිටඩ් කෝල් ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට අමතරව MB 512ක් anytime data ලැබෙනවා. ඒ වගේම ඔයාට SMS 1000කුත් ලැබෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාට මේ පැකේජ් එක සාර්ථකව ඇක්ටිවේට් කරගන්න පුළුවන් වුණොත් විතරක් මගේ channel එක subscribe කරන්න. දැන් ඔයා මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ කීපෑඩ් එකට යන්න. දැන් ඔයා මෙතන #678 අංකය ටයිප් කරන්න. ඊට පස්සේ ඔයා පල්ලෙහා තියෙන මොබයිල් අයිකන් එක ටච් කරන්න. දැන් ඔයාට දෙවෙනියට බලා ගන්න පුළුවන් ට්‍රිපල් බ්ලාස්ටර් එහෙම නැත්නම් වොයිස් ප්ලෑන් කියලා. දැන් ඔයා මෙතන අංක දෙක ටයිප් කරලා දකුණු පැත්තේ තියෙන සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට තුන්වෙනියට බලා ගන්න පුළුවන් රුපියල් 999 අන්ලිමිටඩ් බ්ලාස්ටර් ප්ලෑන් එක. දැන් ඔයා මෙතන අංක තුන ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරොත් දේශීය ස්ථාවර දුරකථන ඇතුළු ඕනම දුරකථන ජාලයකට අන්ලිමිටඩ් කෝල් ගන්න පුළුවන් මාසයක් පුරාවට. ඒ වගේම ඔයාට YouTube, Facebook, WhatsApp unlimited මාසයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට SMS 1000කුත් ලැබෙනවා. ඒ වගේම ඔයාට anytime MB 512ක් data ලැබෙනවා. ඉතින් ඔයා මෙතනින් ඉදිරියට යන්න අංක 92 ටයිප් කරලා send button එක ටච් කරන්න. දැන් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් ඔයා රුපියල් 999ක් දාලා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරොත් එහෙම ඔයාට මේ පැකේජ් එක මාසයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරනවා නම් අංක එක ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. ඉතින් ඩයලොග් සමාගමෙන් මේ පියවර වෙනස් නොකරනකන් ඔයාට මං කියලා දුන්න විදිහට මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ මගේ ඩයලොග් ගිණුමේ අවශ්‍ය මුදල් ප්‍රමාණය නැති නිසා. ඉතින් ඔයාගේ ඩයලොග් ගිණුමට අවශ්‍ය මුදල් ප්‍රමාණය රීලෝඩ් කරලා හරි කාඩ් දාලා හරි ඔයාට මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරාම ඔයාගේ ෆෝන් එකට නොටිෆිකේෂන් එකකුත් එනවා. ඒ වගේම ඔයාට පල්ලෙහින් බලා ගන්නත් පුළුවන් පැකේජ් එක ඇක්ටිවේට් වුණ බව. ඉතින් ඔයාට මේ විදිහට පැකේජ් එක සාර්ථකව ඇක්ටිවේට් කරගන්න පුළුවන් වුණා නම් මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයා බෙල් අයිකන් එකෙත් ඕල් දුන්නොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ෆෝන් එකට නොටිෆිකේෂන් එක ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් ඔයා ඉදිරියට බලාපොරොත්තු වෙන මොන වගේ වීඩියෝද කියලාත් කමෙන්ට් කරන්න. මට ඒ වීඩියෝ නිර්මාණය කරන්න පුළුවන් නම් අරන් එන්නම්. ඒ වගේම අද වීඩියෝ එකේ දැක්ක හොඳ නරක අඩුපාඩු ඕනම අදහසක් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එකේ මේ වගේ තවත් වැදගත් වීඩියෝ ගොඩක් කරලා තිනවා. ඔයාට ඒ වීඩියෝත් මගේ channel එකට ගියොත් නරඹන්න පුළුවන්. ඉතින් මේ ගැන දන්නේ නැති ඔයාගේ යහළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකකුත් දාගෙන යන්න. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකන් රැඳී සිටියාට ඔයාට ගොඩක් ස්තුතියි. අපි මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් තවත් අලුත් දවසක හමු වෙමු. එතකන් ඔයා පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.